සුවය කියන්නේ ඇත්තටම ශරීරයට විතරක් නෙවෙයි හිතටත් දැනෙන්න ඕන දෙයක්. Active Plus Physiotherapy and Rehabilitation Hospital තුළ අපි ඒ සුවය රෝගීන්ට සම්පූර්ණයෙන්ම දැනෙන්න හදන තැනක්. සතියට එක් දිනක් ඇක්ටිව් ප්ලස් රෝහල තුළ විශේෂ ඩොක්ටර් විසිට් සේවාවක් සිදු කරනු ලබනවා. මෙම විශේෂ දිනයේදී අපගේ වෛද්‍යතුමා විසින් රෝගීන්ව නිකම්ම බලලා උපදෙස් දෙන එකක් නෙවෙයි සිදු කරන්නේ. රෝගියා එක්ක කතා කරලා, අහලා, තේරුම් අරගෙන ශරීරය සම්පූර්ණයෙන්ම පරීක්ෂා කරලා දැනට ලබා දෙන ෆිසියෝതെරපි ට්‍රීට්මන්ට් සහ එක්සර්සයිසස් කොච්චර දුරට සාර්ථකයිද කියලා විස්තරාත්මකව ඇගයීමක් සිදු කරනු ලබනවා. ඒ අනුව වෙනස් කළ යුතු එක්සර්සයිසස්, අලුත් එක්සර්සයිසස්, තව දුරටත් ලබාගත හැකි ඉම්ප්‍රූව්මන්ට්ස් රෝගියාට පැහැදිලිව තේරුම් යන විදිහට වෛද්‍යතුමා විසින් විස්තර කරනු ලබනවා. ඒ විතරක් නෙවෙයි, රෝගියාගේ වේදනාව, එදිනෙදා ජීවිතේ මුණ ගැසෙන අපහසුතා, මානසික ආතතිය, බය, අසරණකම මේ හැම දේම පිළිබඳව සුහද සාකච්ඡාවක් මෙහිදී සිදු වෙනවා. ඇක්ටිව් ප්ලස් රෝහල කියන්නේ බෙහෙත්, මැෂින්ස්, එක්සර්සයිසස්ම විතරක් නෙවෙයි. අපි බලාපොරොත්තුව නැවත ජීවිතයට ගෙන එන තැනක්.